අයිබෝන් මම සමන් වීරක්කොඩි මැරිගමබේ මැරියට් රිසෝට් හෝටලේ විදායක සුපවේදී මගෙත් එක්ක ඉන්නේ සිත්මි අපි අද කරන්න යන්නේ අලුත් ඩිෂ් එකක් වෙනදා වගේම අද අපි පෙන්වන්න යනවා ඔයාලට කොහොමද චිලි ප්‍රෝන් එකක් හදාගන්නේ කියලා ඔයාලගේ වත්ත පිටියේ තියෙන ගලංගාල් ඊට පස්සේ ග්‍රීන් චිලි ටිකක් කොරියන්ඩර් ටිකක් දාලා කොහොමද චිලි ප්‍රෝන් එකක් හදාගන්නේ කියලා මේකට අපිට අවශ්‍ය කරන දේවල් ටික මම කියන්නම් අපි මෙතන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හදාගෙන තියෙනවා මේකට අපිට අවශ්‍ය කරනවා කෝන් ටික ඔයාලට කෝන් එක ප්‍රෝන්ස් හැපෙනකොට හරි රසයි dark soya sauce oyster sauce තක්කාලි sauce ටික ඊට අමතරව sweet pepper green onion red chili coriander capsicum onion chopped galangal chili pieces lime sugar and chili paste okay මම ඉස්සෙල්ලාම ඔයාලට කියලා කියන්නම් මේ කොහොමද අපි මේ prawn එක තෝරගන්නේ කියලා මේක ඇවිල්ලා ප්‍රොෆෙෂනලි මේකට කියන්නේ 20 to 25 කියලා. ඒ කියන්නේ කිලෝ එකකට 20 25 අතර තමයි අල්ලන්නේ මේ ඉස්සෝ. ඉතින් මේක සුද්ධ කරගන්න ඕනේ. හොඳට මේකේ ෂෙල් එක අයින් කරලා ඩී ෂෙල් කරලා ඊට පස්සේ මේක ඩී වෙන් කරන්න ඕනේ. මේ පැත්තේ තමයි මෙයාගේ බඩවැල තියෙන්නේ. ඉතින් ඒකේ තමයි යාගේ ඔක්කොම මේ බහිස්ත්‍රාවී ද්‍රව්‍ය තැම්පත් වෙලා තියෙන්නේ. ඉතින් ඒවා කැමරට සුදුසු නෑ ඇත්තටම. ඒක අයින් කරගන්න ඕනේ. ඒ වගේ අයින් කරගන්න prawns gram 250ක් තියෙනවා මෙතන. So we are going to season it right now. Pepper, mix with salt. And now we are going to make batter. Batter means we are going to make batter with the prawns only. We don't make separate batter. For that one, we use cornstarch. ඔයාලට ගන්න පුළුවන් corn flour කියලා කියනවා. ඕන සුපර් මාකට් එකකින් කඩේකින් මේ සෑඳි 3ක් විතර. හරි අපිට මේකට බිත්තරයක් අවශ්‍ය වෙනවා. සිත්මි මට බිත්තරයක් දෙන්න. බිත්තරේ මෙන්න මේ විදිහට කඩලා අපි මේකට මික්ස් කරගන්න මේ විදිහට. මික්ස් කරගෙන හොඳට මෙහෙම මේක කලවම් කරගන්න. දැන් මේක හොඳට සීසන් වෙලා තියෙන්නේ. මේකට කෝන් ප්ලා හැම මදි වගේ හිතෙනවා නම් බිත්තර ගතිය වැඩි කියලා හිතෙනවා නම් අපිට තව කෝන් ප්ලා ටිකක් ඇඩ් කරගන්න පුළුවන්. ගුලියක් වගේ හොඳට කෝට් වෙන්න ඕනේ මේක. ඊට පස්සේ අපි දැන් මේක ෆ්‍රයි කරන්න යන්නේ. ඔයිල් එක ප්‍රීහීට් කරගන්න ඕනේ. ගෙදර ඉතින් ඔයාලට ප්‍රීහීට් කරගන්න බැරි නම් ගෙදර තෙල් එක තියලා කරපුංච කොලයක් හරි මේ බැටර් එකෙන් චුට්ටක් හරි දාලා මේ විදිහට බලා ගන්න පුළුවන් තෙල් එක ලේස්තිද කියලා ඉස්ස බැද ගන්න. දැන් තෙල් එක ලේස්ති හොඳට අර මේ ඔයාලට පුළුවන් පේනවා මේ උඩට එනවා. ඉතින් අපි මේ ඉස්සෝ ටික හොඳට මේ සෙන්ටිග්‍රේඩ් අංශක 220ට වගේ රත් වෙච්ච තෙල් එකේ හොඳට ක්‍රිස්පි වෙන්න බැද ගන්නවා. බැද ගන්නකොට ඉස්සෝ එකින් එක අරන් දාන්න. මේ වගේ ලස්සන කලර් එකක් තියෙනවා විනාඩි 6ක් විතර මේක ෆ්‍රයි වෙනකොට අපි දැන් ඒක බැද ගන්නපු එක චුට්ටක් පැත්තකින් තියලා අපි සෝස් එක හදා ගන්න ඕනේ මේකේ. හරි අපි මේකට පාවිච්චි කරන්නේ හොඳම පිරිසිදු සුදු පොල් තෙල්. මේ දෙන්නේ අපි ගන්න සුදු පොල් තෙල්. අපි හෝටලේ පාවිච්චි කරන සුදු පොල් තෙල්. මේවා හරිම සෞඛ්‍ය ආරක්ෂිතයි. අපි සුදු පොල් තෙල් මේ සෑදි 3ක් විතර මේකට දා ගන්නවා. ඊට අමතරව වත්තේ පිටිය හොයාගන්න පුළුවන් මේ දෙන්නේ ගලංගල්. ගලංගල් කියන්නේ අපේ සිංහල භාෂාවෙන් කියන අරත්ත. හරිම ගුණදායක ෆයිබර් රිච්. ඒ කියන්නේ තන්තුමය ආහාරයක්. මේක කෑමකට එකතු කර ගන්නවා නම් පුදුම රසයක් දෙනවා, පුදුම ගුණයක් දෙනවා. So this is galangal. You can find it from your home garden. This is very tasty and it's give you good health benefits. It's rich in fiber. ඒක තමයි අපි මේ chop කරලා තියාගෙන තියෙන්නේ මෙතන. අපි එකතු කර ගන්නවා ගලංගල් චුට්ටක්. මේක බැදෙනකොට හොඳ සුවඳක් තියෙනවා. ඒකට අපි එකතු කර ගන්නවා chop onion ටිකක්. ඊට පස්සේ අපිට garlic ටිකක් එකතු කර ගන්නත් පුළුවන්. මේක චුට්ටක් බැදෙනකොට golden brown වෙන්න බැද ගන්නවා අපි රන්වන් පාට වෙන්න හැමදාම කියනා වගේ.
onion. ඊට පස්සේ අපිට පුළුවන් මේකට chili පොඩ්ඩක් දාන්න අපි ජාතියක් හැටියට මිරිස් කන්න කැමති. මේක අපිට හොඳට වර්ණ කරගන්න ඕන නම් අපිට sweet pepper පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ ගෙවල් වල sweet pepper නැත්තම් කැමති මාළු මිරිස් හරි ඉදිච්ච අමු මිරිස් හරි පාවිච්චි කරන්න පුළුවන්. එතකොට හොඳ කලර් එකක් දෙනවා මේකට. දැන් අපි මේකට දාගන්නවා oyster sauce ටිකක්. වැඩි දාගන්න එපා. එතකොට ගොඩක් oyster flavor එක වැඩි වෙයි. සුළු ප්‍රමාණයක් දාගන්න. ඒකට අපි දාගන්නවා soya sauce ටිකක්. දැන් අපි මේකට එකතු කරගන්න පුළුවන්. මේක තමයි මගේ කැමතිම දේ මේ ඩිෂ් එකේ තියෙන. මොකද මේක ඉස්සත් එක්ක එකතු වුණාම හරි පුදුම රසක් දෙනවා ඔයාලට. ගෙදර එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. කෝන් ටිකක්. බඩ ඉරිඟු ඇට. දැන් අපි මේකට එකතු කරනවා අපි බැදගනිමු ඉස්සෝ ටික. As a final step, we're going to mix little bit chili paste on it. Sugar. White vinegar. අන්තිමට අපි එකතු කරගන්නවා ලුණු පොඩ්ඩක්. ගම්මිරිස් පිටක් දාන්න පුතේ. ඊට අමතරව ගාලික් ඇත්තරම ඔයාලා ගෙවල් වල වුණත් ෆ්‍රයි කරලා මේ වගේ තියා ගන්නවා නම් ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඕන වෙලාවක කෑමකට එකතු කරන්න පුළුවන්. ටිකක් එකතු කරන්න. දැන් මේ ඩිෂ් එක ලෑස්ති. අපි දැන් මේක අමුත්තන්ට පිළිගන්නවන්න යන්නේ. Hi everyone. Hi, everyone. Please enjoy something for our Yes, thank you. Please enjoy. Yes, thank you. Hi, how are you doing? Good morning. Taste you. Good morning. Taste your Thank food. you. Yes, very tasty. Thank you, chef. How long you been in Sri Lanka? I've been here for 1 month. 1 month. Okay. So hope you enjoy your stay with us. Yes, chef. Thank you so much. Yeah. Would you like to recommend Sri Lanka to the world? Yes, of course. For the tasty food, I really highly recommend the Sri Lanka. Marriott Hotel. Thank you so much. Visit the Sri Lanka. Watch ITN channel.